සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා සියලුම දෙනාට මම අද වැඩසටහනට ගෙනාවේ රයිස් කුකර් එකක් අලුත් වැඩියා කරන්නේ කොහොමද කියලා. මම ඊට කලිනුත් වීඩියෝ එකක් කරලා තියෙනවා රයිස් කුකර් එකක දෝෂයක් පිළිබඳව. ඔයාලා ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඒ වීඩියෝ එක මගේ YouTube channel එකේ බලන්න. අද මට මේ රයිස් කුකර් එකේ ආපු කම්ප්ලේන් එක තමයි බත හැදෙන්න කලින් රයිස් කුකර් එක ඕෆ් වෙනවා. සාමාන්‍යයෙන් බත හැදෙන්න කලින් රයිස් කුකර් එක ඕෆ් වෙනවා කියන්නේ දෝෂ කිහිපයක් තියෙනවා. වැඩසටහන පටන් ගන්න කලින් මට ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. මාව මේ වෙනකොට subscribe කරලා නැත්නම් මාව subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. මොකද මම අලුත් වීඩියෝ දාද්දි ඔයාලට notification එකකින් දැනුම් දෙනවා. අපි එහෙනම් වැඩේට බහිමු. එක් දෝෂයක් තමයි අපි ඉස්සෙල්ලම බලන්න ඕන මේකේ මේ අඩිය ගානට මේක පොඩි කර්ව් එකක් තියෙනවා. ඒ කර්ව් එකට තියෙනවද කියලා. මේක මෙහෙම අපිට අල්ලද්දි මේක හොඳට තේරෙනවා. ඒ වගේම මේක යටපැත්ත බලද්දි මෙන්න මෙහෙම මේ සමානවම තියෙන්න ඕන. එහෙම සමාන නොවුනොත් මේක හට්ටි අන්බැලන්ස් වෙනවා. එතකොට මේක මෙහෙම අපි මේ කොයිල් එකට දැම්මම මෙහෙම වෙනකොට මේ කොයිල් එකට නියම විදිහට මේ හට්ටිය ෂීට් වෙන්නේ නැහැ. එතකොට මේකට හරියට අවශ්‍ය තාපය නැතුව එක පැත්තක් බත ඇටකුණා වෙලා එහෙම වෙන්න පුළුවන්. ඒක නිසා ඉස්සෙල්ලම අපි බලන්න ඕනේ මේක ගලවන්න කලින් මෙන්න මේ හට්ටියේ දෝෂයක් තියෙද කියලා. හට්ටියේ දෝෂයක් නැත්තම් විතරක් ඉතුරු වැඩ ටිකට අත තියමු. දැන් අපි මේකේ නම් මෙහෙම හට්ටියේ කිසිම දෝෂයක් වෙන්නේ නැහැ. හොඳට බැලන්ස් එකට තියෙනවා. අපි මේක ගලවලා බලමු මොකද්ද තියෙන්නේ මේකට මේ වෙලා තියෙන්නේ මේකට හානි වෙන්න හේතුව ගලවලම බලමු. මේක යටපැත්තට හරවලා මේක යන ටික ගලව ගන්න ඕනේ. මේ සිංගල් රයිස් කුකර් එකේ මේ ටූල් එකක් තියෙනවා. ඒ ඇනේ ගලවන්න බෑ. සාමාන්‍යයෙන් ඒකට හරියන ටූල් එකක් වෙන්න ඕනේ. මම මේ ඔයාලට පෙන්නනවා. මම මේක මේ හදාගත්ත ටූල් එකක්. ඔයාලටත් පුළුවන් මේක මේ පැට් නියනක් වගේ එකක් අරගෙන මේක දෙකට කපලා මේක ගලවන විදිහට හදාගන්න. හරි ඒකේ අඩිය ගලවලා මෙහෙම පරිස්සමට අයින් කරන්න. මේක හොඳට අපි පරීක්ෂා කරලා බලන්න ඕනේ මේකට වෙන්න හේතුව කියලා. මෙතන තියෙන මැග්නට් එක ගොඩක් දුරට බත හැදෙන්න කලින් රයිස් කුකර් එක ඕෆ් වෙනවා නම් ඒ කියන්නේ මෙන්න මේ කෑල්ල මෙහෙම අපි පල්ලෙහාට ප්‍රෙස් කරලා ටික වෙලාවක් ඇද්දි මේක මෙහෙම උඩට වැටෙනවා නම් තවත් හේතුවක් තමයි මෙන්න මේ මැද රවුම පිච් වුණාම මේකට කියන්නේ බසර් එක කියලා. බසර් එක ඉතින් මේකත් මේක මැග්නට් එකක් තියෙන්නේ. මේකත් ඩැමේජ් ඒ කියන්නේ මැග්නට් එකේ මැග්නට් ගතිය අඩු වුණාම මේක ඕෆ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒකෙන් වෙන්නේ කාර්යයන් තමයි මේ බත හැදිලා බතේ කැඳ හිදුනම මේක අධික රස්නයක් එනවා. ඒ රස්නෙට මේ මැග්නට් එකේ මේ මැද තියෙන මැග්නට් ගතිය නැති වුණාම මේක එක සැරේට අතාරිනවා. මේකෙන් වෙන්නේ අපි මෙහෙම යටින් හට්ටිය තියලා තිබුණම ඔන්න මම මේ කරලා පෙන්නන්නම්. මෙහෙම හට්ටිය තියලා තිබුණාම මෙහෙම අතින් මේක ඔන් කරනවා. මැග්නට් ඇල්ලුවා. ඊට පස්සේ බත හැදිලා ඉවරුණාම බතේ කැඳ හිදුනම යට ගොඩක් අධික විදිහට රත් වෙන නිසා ඕවර් හීට් යනවා. එතකොට අර මැග්නට් ගතිය නැති වෙලා එක සැරේට ස්විච් එක ඕෆ් වෙනවා. අන්න එහෙම. මේකේ මට පේන විදිහට වෙන එහෙම දෝෂයක් නැහැ. අපි මාරු කරලා බලන්න ඕන මේකේ මේ බසර් එක. අපි ඒකට අලුත් බසර් එකක් මංගව තියෙනවා. අපි ඒක දාලා බලමු. පරණ බසර් එක ගලවලා බලමු මොකද්ද මේක වෙලා තියෙන්නේ කියලා. මේකේ තියෙනවා මෙන්න මෙහෙම මේ උඩින් අඬුවෙන් පොඩ්ඩක් නවලා හදාගන්න පොඩි කෑල්ලක් තහඩු පටියක් එක අඬුවෙන් එහෙම නවලා හදාගෙන ගානට හදාගෙන මේ තව්වෙන් පල්ලෙහාට ගන්න.
ගැලවුව එක. ඔන්න බලා ගන්න. මෙන්න මේ කට්ටිය අස්සට තමයි තියෙන්නේ. මෙන්න මේකේ පේනවද? මේක තමයි මෙන්න මේ පීල් අස්සට දාලා මේ අඬුවේ මෙහෙම දෙපැත්තට වියල් කරලා තියෙන්නේ. මේක තමයි දැන් අපි ගලව ගත්තේ. දැන් අපි පරිස්සමට මේකේ මැග්නට් බසර් එක ගලවමු. මේකේ මැග්නට් බසර් එක පේන විදියට ගොඩාක් මේ දිර්ලා ගිහිල්ලා ඩැමේජ් වෙලා ඒක වෙන්න ඕන. මේක ඔෆ් වෙන්න හේතුව මැග්නට් බසර් එක එහෙම ගැලවුවම මෙහෙම සීදුරක් තියෙන. මේ තමයි ප්ලේට් එක. මේ වර්ම් ප්ලේට් එක. වර්ම් ප්ලේට් එක කියන්නේ බත හැදිලා ඉවර වුණාම බතේ රස්නය රඳා පවත්වා ගන්න තමයි මේ ප්ලේට් එක තියෙන්නේ. මෙන්න මේක තමයි බසර් එක කියන්නේ. මේක ඇතුලේ තියෙනවා මැග්නට් කාන්දම් කෑලි දෙකක්. එක තියෙන්නේ මෙන්න මෙහෙම උඩින් හට්ටිය තිබුවම මේ කෑල්ල මෙහෙම යටට යනවා. ඊට පස්සේ මේ මැග්නට් එක ඇල්ලුවා. දැන් මැග්නට් එක අල්ලගෙන ඉන්නේ. බත හැදිලා ඉවරුනාම මේක මෙහෙම යටට යනවා. එතකොට ටොක් ගාලා ස්විච් එක ඔෆ් වෙන්න තියෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් ඔයාලට මේක අතින් ඇල්ලුවම උනත් තේරෙවි අලුත් එකයි මේක අතර වෙනස. මේකේ මැග්නට් ගතිය ගොඩක් අඩුයි. ඒ කියන්නේ කාලයත් එක්ක මේක රත් වෙලා මේක මෙහෙම හානි වෙනවා. අපි බලමු අලුත් එක අරගෙන අලුත් බසර් එක අරගෙන මොකද්ද ඒකේ වෙනස කියලා. මෙන්න මේක තමයි මැග්නට් අලුත් බසර් එක. මේක සාමාන්‍යයෙන් වෙළඳ පොලේ දැන් නම් මිල වැඩි ඇති. සාමාන්‍යයෙන් රුපියල් 250 300 අතර මුදලකට මේක හොඳ එකක් අපිට ගන්න පුළුවන්. මේකේ හොඳ මැග්නට් එකක් තියෙනවා. මේ මැග්නට් වෙනවා බත් ඔෆ් නම් මේක අතහැරනවා. අපි මේකට අලුතෙන් හයි කරමු. දාලා හට්ටිය තියන්න. එතකොට අපිට ලේසි වැඩේ කරගෙන යන්න. මෙතන මේ සිදුරට මේක දාගන්න. දාලා මේ මැග්නට් එකේ බසර් එකේ තියෙනවා මෙහෙම තාඩු පටි දෙකක් කපලා. ඒ දෙක අපි මේකේ මේ රයිස් කුකර් එකේ බඳට, ඒ කියන්නේ ප්ලේට් එකේ බඳට ඇදලා දාගන්න. මේ විදියට දාගත්තට පස්සේ මෙහෙම මේක කට්ටිය නැතත් මේක හොඳට ශක්තිමත්ව තියෙනවා. මෙන්න මේ විදියට තාටු පටි දෙක ඇදලා මේ ප්ලේට් එක උඩින් නවත්ත ගන්න. ඊට පස්සේ මේකේ මේ බසර් එකේ මැග්නට් වෙන තාඩු පටිය අපි මේ ස්විච් එකේ කෑල්ලට දාලා ඒකෙත් අඬුවෙන් ලොක් කරගන්න. හරි.
මම රයිස් කුකර් එකේ වෙන කාර්ය ඉදිරි වීඩියෝ එකේදී ඔයාලට කියන්නම්. මොකද මගේ දැන් මේ වීඩියෝ එකෙන් කරන්න කිව්වොත් ගොඩක් වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා ඉදිරි වීඩියෝ එකේදී මම ඔයාලට හරි ගස්සලා කියන්නම්. අපි එකෙනෙක් විතරක් දාගෙන බලමු. මොකද කියන්නම් ටික ඔක්කොම හයි කරන්න කලින් එකෙනෙක් විතරක් දාලා බලමු මේක හරියටම ක්‍රියාත්මක වෙනවද කියලා. අලුතින් දාපු බසර් එක මේක නම් හොඳට වැඩ කරනවා. හට්ටිය තිබුමත් ඒකත් බැලන්ස් එකට තියෙනවා. ප්ලග් කරලා බලමු. මේකේ වර්ම් ලයිට් එක හරියට පේන්නේ නැහැ. මේකේ නියොන් බල්බ් එකක් තියෙන එකේ හරියාකාර වැඩ කරන්නේ නැහැ. මම මේක ලයිට් එක ඔෆ් කරන්න ඔයාලට පේනේවි. පේනවද? මම මේ නියොන් බල්බ් එක දැන් මේ රයිස් කුකර් එක ඔන් කරාම ලයිට් එක මාරු වෙනවා. දැන් අපි මේකේ බත ගැහුවයි කියලා මේක ඔන් කරමු. අතු පාටින් ලයිට් එක පත් වෙනවා. අපි මේකට වතුර ටිකක් දාලා බලමු රයිස් කුකර් එක නියමිත විදිහට වැඩ කරනවද කියලා. මොන වතුර එකක් මං ගෙනාවා. වැඩි වතුර දැම්මොත් මේක ගොඩක් වෙලා යනවා වතුර කුණු වෙන්න. ඒක නිසා මම වතුර ටිකක් දාලා ස්විච් එක ඔන් කරනවා. හොඳට දුම යනවා පේනවා. මේ රයිස් කුකර් එකේ දෝෂයක් නැහැ. හොඳට බිබිලි එනවා. වැඩේ හරි. රයිස් කුකර් එක හොඳට රත් වෙනවා. මේක ඕෆ් වෙන්නෙත් නැහැ. මම ඔයාලට කියලා දුන්නාද මේකේ මැග්නට් බසර් එක මාරු කරන විදිය. ඒ වගේම මේකේ හට්ටිය අඩියේ ඩැමේජ් එකක් තියෙනවද කියලා ඔයාලට මේ දේවල් ගෙදරදීම කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක අවසానයි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම ඉදිරියටත් වැඩසටහන් කරනවා. ඒව නරඹන්න. එහෙනම් යාළුවනේ ඔයාලා සියලුම දෙනාට ගොඩක් ස්තුතියි.